දවසක් කියලා සාදරයෙන් පිළිගන්න ඔයාලා හැමෝම සචරිත් YouTube channel එකට. ඉතින් අද දවසේ අපි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ශ්‍රී ලංකා මහ බැංකුව විසින් බඳවා ගැනීම කරනු ලබන රැකියා පුරප්පඩුව සම්බන්ධ විස්තර. ඉතින් මේ සම්බන්ධව සම්පූර්ණ විස්තර දැනගන්න වගේම රැකියාවට අයදුම් කරන ආකාරය හරියටම දැනගන්න වීඩියෝ එක අවසානය වෙනතෙක් නරඹන්න කියලා ආරාධනා කරනවා. ඉතින් තාමත් ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා එතකොට ඔයාලට පුළුවන් අපි දාන අලුත් video notification එක කරා ඉක්මනටම ඔයාලට ගෙන්න ගන්න. කනිෂ්ඨ පෞද්ගලික සහකාර කියන තන්ත්‍රයට තමයි බදවාගෙන සිදු කරන්නේ. මෙහිදී නිපුණතාවයන් වශයෙන් විශිෂ්ට සංනිවේදන සහ සංවිධාන හැකියාවකින් යුක්ත වීම එවගේම සිංහල හා ඉංග්‍රීසි භාෂාවන් දෙකම ප්‍රවීණ ලෙස හැසිරීමේ හැකියාව MS Word, MS Excel හා MS PowerPoint වැනි කාර්යාලයකට යොමු භාවිතා කරන ලබන පරිගණක මුතුකාංග මනාල ලෙස හැසිරීමේ හැකියාව තනතුරට අවශ්‍ය අනෙකුත් පොදු නිපුණතාවයන්ගෙන් යුක්ත වීම එවගේම රහස්භාවය මට්ටමෙන් රැකගැනීමේ හැකියාව ආයතනයට ඇති පක්ෂපාතීත්වය හා කාලට වේලාවට වැඩ කිරීමේ හැකියාව විවිධ අවස්ථා සම්බන්ධීකරණය කිරීමේ හැකියාව යනු දිනපොත නඩත්තු කිරීම අභ්‍යන්තර හා බාහිර පාර්ශ්වයන් සමග සම්බන්ධීකරණය කිරීම ස්වාධීනව ලිපි කටයුතු පිළිවෙල කිරීමේ හැකියාව අනු ලියන හා යතුරු ලියන සහ ලේකම් කාර්ය අදාළ වගකීම් දෙීමේ හැකියාව සඳහන් කරලා තියෙනවා. එවගේම මේදී සුදුසුකම් ලෙස අපස සාමාන්‍ය පෙළ විභාගයෙන් අවස්ථා දෙකකට නොවැඩි වාර ගණනකදී ඉංග්‍රීසි සහ සිංහල භාෂාවන් ඇතුළු විෂයන් හතරක් සඳහා සම්මාන සමත් සහිතව ගණිතය විෂය ඇතුළු අවම වශයෙන් විෂයන් හයක් සමත් වී තිබීම සහ උසස් පෙළ ඕනෑම විෂය ධාරාවක යටතේ අවම වශයෙන් ප්‍රධාන විෂයන් තුන සමත්ව තිබීම සඳහන් කළා තියෙනවා. ඒ වගේම වෘත්තීය සුදුසුකම් ලෙස මහ බැංකුවට පිළිගත හැකි ආයතනයකින් ඉංග්‍රීසි සහ සිංහල යතුරු ලියන පිළිබඳ වෘත්තීය ඩිප්ලෝමා සහතික පත්‍ර පාඨමාලාවක් සාර්ථකව අවසන් කර තිබීම සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පළපුරුදු වශයෙන් පිළිගත් ආයතනයක ඉංග්‍රීසි සහ සිංහල යතුරු ලියන පිළිබඳ අවම වශයෙන් වසර 5ක පළපුරුද්දක් තිබීම සහ MS Office පැකේජය මනාලෙස හැසිරවිය හැකිවීම ලේකම් කාර්යාලවල පළපුරුද්ද අමතර වාසියක් වනු ඇත ලෙස සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පහත සඳහන් අමතර සුදුසුකම් සපුරා තිබීම වඩාත් යෝග්‍ය කියලා සඳහන් කරලා තියෙනවා. මහ බැංකුවට පිළිගත හැකි ආයතනයකින් ලඝු ලේඛනය පිළිබඳ වෘත්තීය ඩිප්ලෝමා සහතික පත්‍ර පාඨමාලාවක් සාර්ථකව අවසන් කර තිබීම දෙමළ භාෂාවෙන් කටයුතු කිරීමේ හැකියාව සඳහන් කරලා තියෙනවා. මෙහිදී වයස ලෙස 2022/5/25 වන දිනට වයස අවුරුදු 35ට නොවැඩි විය යුතුයි ලෙස සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අධ්‍යාපනික හා වෘත්තීය සුදුසුකම් සහ පළපුරුද්දට අදාළ සහතික බල ඡායාරූප පිටපත් යොමු කිරීමට අයදුම් කරන වගබලා ගත යුතු අතර සහතික බල ඡායා පිටපත් අමුණා නොමැති අයදුම්පත් බඳවා ගැනීමේ ක්‍රියාවලියේ ඕනෑම අවස්ථාවකදී කිසිදු දැනුම්දීමකින් තොරව ප්‍රතික්ෂේප කරන ලබන බව සඳහන් කරලා තියෙනවා. ඒ වගේම වැටුප් සඳහා ආකර්ෂණීය වැටුපක් සමග මාස දෙකක දළ වැටුපට සමාන වාර්ෂික විශේෂ දීමනාවක්
අත්සාධක අරමුදල හා සේවා නිවෘත්ති භාර අරමුදල සඳහා දායකත්වය වගේම වෛද්‍ය පහසුකම් හා සේවක ණය පහසුකම් විශ්‍රාම ප්‍රතිලාභ සහ පුහුණු වීම අවස්ථා ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. මේදී තෝරා ගැනීම පිළිවෙල මේ සම්බන්ධයෙන් පවත්වන ලබන නිපුණතා පරීක්ෂණයේදී ලබා ගන්නා ලකුණු මත පදනම්ව අයදින් පුරවන සම්මුඛ පරීක්ෂණය සඳහා කැඳවුණු ලබන අතර අවසන් තෝරා ගැනීමේදී නිපුණතා පරීක්ෂණයේදී සහ සම්මුඛ පරීක්ෂණයේදී දක්වන ප්‍රස්තාවයන්ට සමාන බලතැබීම් සිදු කරනු ලබන අතර නිපුණතා පරීක්ෂණයේ සියලුම ප්‍රශ්න පත්‍ර ඉංග්‍රීසි මාධ්‍යයෙන් සැපයනු ලබන අතර යතුරුලීවෙන්නේ හැකියාව ඉංග්‍රීසි සහ සිංහල යන මාධ්‍ය දෙකින්ම පරීක්ෂා කරනු ලබන බව සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙහිදී ඔබට මෙම රැකියාවට ඇඳුම් කිරීමට මහබැංකුවේ වෙබ් අඩවිය වන www.cbsl.gov.lk කියන වෙබ්සයිට් එකට ලොග් වෙලා ආවට පුළුවන් ආකෘතිපත්‍රය ලබා ගන්න. ඒක ආකෘතිපත්‍රය සම්පූර්ණ කිරීමෙන් පසුව ඒක ස්කෑන් කරලා ඒ වගේම ඔබගේ තියෙන අනිකුත් සහතික පත්‍ර ස්කෑන් කරලා මේ ලබා දීලා තියෙන Gmail එකට වා මේල් එකක් යොමු කරන්න ඕනේ. ඉතින් hrd_requirement@cbsl.lk කියන විද්‍යුත් තැපෑලට තමයි වා 2022 5/25 දිනට පෙර ඒ සියලුම සකස් කර ගන්න ලද අයදුම් ප්‍රතිවිම් කරන්න ඕනේ. එහිදී ඔබ යොමු කරන මේල් එකේ සබ්ජෙක්ට් එකට කනිෂ්ඨ පුද්ගලික සහකාර තනතුර ඉංග්‍රීසි සහ සිංහල සඳහා ඉල්ලුම් ප්‍රත්‍යය යන ලෙස සඳහන් කළා අයදුම් කරන්න කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද අපි අයදුම් ප්‍රත්‍යය සම්පූර්ණ කරගන්නේ කියලා. මුලින්ම ආරේ සම්පූර්ණ නම මේ කොටුව තුළ ඉංග්‍රීසි අකුරින් සඳහන් කරන්න ඕනේ. ඒ වගේම මොලපුරු සමග නම මේ කොටුව තුළ ඇතුළත් කරන්න ඕනේ. ඊළඟට වාගේ පෝස්ටල් ඇඩ්‍රස් එකේ මත තැපැල් ලිපිනි නිවැරදිව මේ කොටුව තුළ ඇතුළත් කරන්න ඕනේ ඉංග්‍රීසි භාෂාවෙන්. ඉන් අතර ඔයාලා කන්ටැක්ට් ඩීටේල්ස් ඇතුළත් කිරීමේ අවස්ථාව තිබෙනවා. එහි ලෑන්ඩ් ලයින් දුරකථන අංකයක් තියෙනවා නම් ඒ අංකය මෙතන ඇතුළත් කරන්න ඕනේ. ඔයාලා මොබයිල් ෆෝන් නම්බර් එක මෙතන නිවැරදිව ඇතුළත් කරන්න ඕනේ. ඇස් නම්බර් එකක් තියෙනවා නම් ඒ මෙතන නිවැරදිව ඇතුළත් කිරීමේ අවස්ථාව ලබා දෙලා තියෙනවා. ඊළඟ අතර ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක නිවැරදිව මේ කොටුව තුළ ඇතුළත් කරන්න ඕනේ. ඉන්නතර ඔයාලා ශ්‍රී ලාංකික පුරවැසියෙක්දයන් විසස් ඉන්නවා. එහෙදි ඒස් වශයෙන් මෙතන සඳහන් කරන්න ඕනේ. චාරික හැඳුනුම්පත් අංකය මෙතන නිවැරදිව ඇතුළත් කිරීමට මේ කොටු ලබා දෙලා තිබෙනවා. ඊළඟට ඔයාගේ උපන් දිනය නිවැරදිව ඇතුළත් කරන්න ඕනේ මේ කොටු තුළ. එහෙදි දිනය මාසය වර්ෂය වශයෙන් මේ කොටු තුන නිවැරදිව පිරවීම සිදු කර ගන්න ඕනේ. එහෙදි 2022 වසර මාස 25 වන පිට ඔයාලගේ වයස නිවැරදිව ගණනය කරලා වසර මාස දින වශයෙන් මේ කොටු තුන තුළ නිවැරදිව ඇතුළත් කරන්න ඕනේ. ඉන්නතර ඔයාලගේ ස්ත්‍රී පුරුෂ භාවය උසස් ඉන්නවා. එහෙදි මේල් වශයෙන් බිඳුවත් ෆීමේල් වශයෙන් එකක් සඳහන් වෙනවා. සූසු අංකය ඔයාලා මේ කොටුව තුළ නිවැරදිව ඇතුළත් කරන්න ඕනේ. ඊළඟට ඔයාලගේ විවාහ විවාහක භාවය උසස් ඉන්නවා සිවිල් ස්ටේටස් වශයෙන්. එහෙදි එක සිංගල් වශයෙන් දෙක මැරිඩ් වශයෙන් සඳහන් වෙනවා. ඔයාලගේ සූසු එයාගේ උතර නිවැරදිව ඇතුළත් කරන්න ඕනේ. ඉන්නතර ක්වොලිෆිකේෂන් කොටස තුළ ඔයාලගේ අධ්‍යාපන සුසුකම් ඇතුළත් කිරීමේ අවස්ථාව මුලින්ම ලබා දෙලා තියෙනවා. එහෙදි සාමාන්‍ය පෙළ විභාගයේ සුසුකම් තමයි මුලින්ම ඇතුළත් කරන්න ඕනේ. එහෙදි සාමාන්‍ය පෙළ විභාගයේ සඳහා අවස්ථා දෙකක් ලබා දෙලා තියෙනවා. වාර දෙකකදී විස්තර වලට ඇතුළත් කිරීමේ හැකියාව කියන දා ලබා දෙලා තියෙනවා. පළමු වාර පිළිබඳ විස්තර මෙතන ඊය එක ඊළඟ ඉන්ඩෙක්ස් නම්බර් එක සහභාගී වූ පාසල අදාළ සර්ජස් සහ ලබාගත් ග්‍රේඩ්ස් වෙනම මෙතන ඇතුළත් කිරීමේ හැකියාව පවතිනවා පළමු වාර සඳහා. ඒ ආකාරයෙන්ම දෙවන වර සඳහා විස්තර මේ කොටුව තුළ ඇතුළත් කිරීමේ හැකියාව ඒ ආකාරයෙන්ම ලබා දෙලා තිබෙනවා. ඉන්නතර උසස් පෙළ විභාගයේ පිළිබඳ විස්තර තමයි ඇතුළත් කිරීමේ අවස්ථාව ලබා දෙලා තියෙන්නේ. පෙර ආකාරයෙන්ම වර්ෂය ඉන්ඩෙක්ස් නම්බර් එක ස්කූල් එක සබ්ජෙක්ට් සහ ග්‍රේඩ් වශයෙන් නිවැරදිව ඇතුළත් කිරීමේ අවස්ථාව යටතේ ලබා දෙලා තිබෙනවා. ඉන්නතර ඔයාලගේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්ස් එහෙම නැත්නම් වෘත්තීය සුසුකම් පිළිබඳ විස්තර තමයි ඇතුළත් කිරීමේ අවස්ථාව ලබා දෙලා තියෙන්නේ. එහෙදි ඔයාලා මොනදුන් පාඨමාලාවේ නම ඒ මොනදුන් ආයතනය ලබාගත් ලෙවල් එක සර්ටිෆිකේට් ඩිප්ලෝමා ඩිග්‍රී වශයෙන් සඳහන් කරන්න ඕනේ. ඒ කම්ප්ලීට් කළ දිනය මෙතන නිවැරදිව ඇතුළත් කරන්න ඕනේ. ඉන්නතර ඔයාලා ලබාගත් එක්ස්පීරියන්ස් එක එහෙම නැත්නම් පළපුරුදු පිළිබඳ විස්තර ඇතුළත් කිරීමේ අවස්ථාව ලබා දෙලා තියෙනවා. එහෙදි විශේෂ සඳහන් කළ තියෙනවා ඔයාලා වර්තමානයේ සඳහන් කරන වැඩ කරන පළපුරුදු පිළිබඳ විස්තර මුලින්ම ඇතුළත් කරන්න කියලා. එහෙදි ඔයාලා අධ්‍යක්ෂකම ලබාගත් පොසිෂන් එක එහෙම නැත්නම් තනතුරු පිළිබඳ විස්තර අදාළ ආයතනයේ නම
ලබාගත් පළපුරුදු පිළිබඳ විස්තර මේ සිට දක්වා වශයෙන් සඳහන් කරන්න ඕනේ දිනයන් නිවැරදිව. ඉන්නතර වල වෙනත් පුහුණු වීම් ලබා තිබෙනවා නම් ඒ පිළිබඳ විස්තර තිබෙන මේ කොටුව ලබා දීලා තිබෙනවා. ඉන්නතර වල විසාවියකින් වර්ධකරු එක් වෙලා තිබෙනවාද කියලා විමසා සිටිනා ඒ පිළිබඳ විස්තර ඇතුළත කියන සඳහා මේ කොටුව ලබා දීලා තියෙනවා. ඊළඟට වල නෑදෑන වන වෘත්තිකයන් දෙදෙනෙක් වලගෙන දාන්න හොඳ වෘත්තිකයන් දෙදෙනෙක් විස්තර උතන ඇතුළත කිරීමේ අවස්ථාව තියෙනවා රිකරිස් 1 සහ 2 වශයෙන්. මේදී ඒකේ පුද්ගලයාගේ නම සහ ඇඩ්‍රස් එක දුරකථන අංකය සහ ඊමේල් අංකය වශයෙන් විස්තර මේ කොටු තුළ නිවැරදිව පුද්ගලයන් දෙදෙනෙක්ගේ විස්තර වලගෙන දාන්න සඳහන් කරන්න ඕනේ. ඉන්නතර සීලම තොරතුරු සත්‍ය බාට සඳහන් කළා ඔයාලා මෙතන දිනිය උදලා ඔයාලගේ ඇප්ලිකේෂන් එකේ අස්සන මෙතන නිවැරදිව තුලත් කරන්න ඕනේ. ඉන්නතර වඩ පුළුවන් මේ අදපද නිවැරදිව සම්පූර්ණ කරගත්තට පස්සේ ස්කෑන් කරලා අදාළ සහතික වල අපි කලින් සඳහන් කරන ද නිවැරදිව ඒ සහතික වල සියලුම ස්කෑන් කරලා අද පිටපස්ස හිතුව අයිතුම් පත් ඊමේල් මාර්ගයෙන් ඒ මොසිදු